ඒ ගැන කතා කරන්න ඕනෙලු. මේක අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? හොඳට හිතලා බලන්නකෝ. ඕනෙම අවස්ථාවක ඕනෙම කෙනෙක් එක්ක කතා කරද්දී මේ වචන ටික නම් පාවිච්චි වෙන්නම පුළුවන් පොදු වචන ටිකක්. එයාට ඒ ගැන කතා කරන්න ඕනෙලු. මට චුට්ටක් මේක ගැන කතා කරන්න ඕනේ. මෙන්න මේ වගේ දෙයක් කියද්දී ඉංග්‍රීසි වලින් වචන අපිට එන්නෙම නෑ. හේතුව අපි ඕවා ගැන හිතන්නේ නෑනේ. මේ විදිහේ දෙයක් කියන්නේ කොහොමද? දැන් ඔයාලා හිතයි I want to talk. එහෙම කියලා කියනවා. එහෙම නැත්නම් I want to talk about it. එහෙම කියන්නත් පුළුවන්. හැබැයි regarding කියලා වචනයක් තියෙනවා. මේ regarding කියන වචනය ඔයා පාවිච්චි කරොත් සාමාන්‍ය spoken English වලදී එහෙම නැත්නම් interview එකකදී එහෙම නැත්නම් විභාගයකට රචනාවක් ලියද්දී ඕනම වෙලාවක මේ regarding කියන වචනය අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු මේ වචනය පාවිච්චි කරන්නේ කොහොමද වාක්‍ය ඇතුළත කියලා. මගේ පළවෙනි උදාහරණය. I have received an email regarding to the project. මොකක්ද මේකේ තේරුම? හිතන්නවා මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කර ඉන්නවා. එතකොට ඔයාලට මේල් එකක් එනවා ඒ සම්බන්ධයෙන්. ඔයා යාළුවෙක්ට කියනවා අර ප්‍රොජෙක්ට් එක ගැන මට මේල් එකක් ආවනේ. ඕක කියන්නේ කොහොමද? අර ප්‍රොජෙක්ට් එක ගැන මට මේල් එකක් ආවනේ. I have received an email. මට ඊමේල් එකක් ලැබිලා තියෙනවා. දැන් මේ have පාවිච්චි කරන හැටි ගැන ඔයාලට අවබෝධයක් නැත්නම් මේ උඩ තියෙන link එක click කරලා බලන්න. මම ඒ ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මට ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා. regarding කියලා කියන්නේ සම්බන්ධයෙන් කියන අර්ථය. ඒ ගැන කියන අර්ථය. එතකොට regarding ඒ සම්බන්ධයෙන්. මොකක් සම්බන්ධයෙන්ද? regarding to the project. ප්‍රොජෙක්ට් එක සම්බන්ධයෙන්. හරි. ඊළඟට දෙවෙනි වාක්‍ය බලන්නකෝ. I want to ask about your packages. මට ඔයාලගේ packages ගැන දැනගන්න ඕනේ. regarding to my wedding. මගේ wedding එක සම්බන්ධයෙන්. හිතන්න ඔයා ෆොටෝග්‍රැෆර් කෙනෙක් හරි වීඩියෝග්‍රැෆර් කෙනෙක් හරි මීට් වෙන්න යනවා. ඔයාගේ wedding එකට ඕනේ packages ගැන කතා කරගන්න. එතකොට මෙහෙම කියනවා. I want to ask. මට දැනගන්න ඕනේ විමසන්න ඕනේ. About your packages. ඔයාගේ packages ගැන. Regarding කියලා කියන්නේ සම්බන්ධයෙන් කියන අර්ථය. එහෙම නැත්නම් ඒ ගැන කියන අර්ථය. Regarding to my wedding. මගේ wedding එක සම්බන්ධයෙන්. right. ඊළඟට she wanted. අයට ඕනේ වුණා. To talk about your branded clothes. එයාට ඕනේ වුණා ඔයාගේ branded clothes ගැන branded රෙදි ගැන කතා කරන්න. ඇයි එයාට එහෙම කතා කරන්න ඕනේ උනේ? Regarding to her business. ඇගේ business එක සම්බන්ධයෙන්. දැන් මං මොකක් හරි business එකක් පටන් ගන්න කාගේ හරි branded clothes ගැන කතා කරන්න යනවා. එතකොට කියනවා එයාට ඕනේ වුණා එයාගේ business එක සම්බන්ධයෙන් ඔයාගේ ඇඳුම් ගැන කතා කරන්න. එහෙම නැත්නම් එයාගේ business එකට ඔයාගේ ඇඳුම් ගැන කතා කරන්න ඕනේ වුණා. එතකොට she wanted to talk about your branded clothes. ඒක වෙනම sentence එකක්. අයට ඔයාගේ branded clothes ගැන කතා කරන්න ඕනේ වුණා. මොකක් සම්බන්ධයෙන්ද ඇටි කතා කරන්න ඕනේ උනේ? regarding. regarding කියලා කියන්නේ සම්බන්ධයෙන්. එහෙම නැත්නම් ඒ ගැන to her business. ඇගේ business එක සම්බන්ධයෙන්. හරි. We will discuss about your house plan. අපි ඔයාගේ house plan එක ගැන කතා කරමු. regarding to your advertisement. ඔයාගේ advertisement එක සම්බන්ධයෙන්. දැන් මම advertisement එකක් දාන්න යනවා මගේ ගෙදර විකුණන්න තියෙනවා කියලා. එතකොට මම මොකක් හරි කම්පැනි එකකින් නම් මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක දාන්නේ. එයාලා මගෙන් අහනවා දැන් ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක දාන්න කලින් අපි ඔයාගේ මේ ගෙදර ප්ලෑන් එක ගැන කතා කරමුකෝ. ඉතින් කොහොමද ඒක කියන්නේ? එතකොට මෙහෙම කියන්න පුළුවන් සරලව. We will discuss about your house plan. අපි ඔයාගේ house plan එක ගැන කතා කරමු. දැන් ඇයි මේ house plan එක ගැන කතා කරන්නේ? ඇඩ්වර්ටයිස්මන්ට් එක දාන්නනේ. එහෙනම් regarding සම්බන්ධයෙන් to your advertisement. ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකට සම්බන්ධ house plan එක ගැන කතා කරමු. දැන් මෙන්න මේ විදිහට හිතන්නකෝ. ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකට සම්බන්ධ house plan එක ගැන කතා කරමු. ඕක සිංහලෙන් හිතුවට ජීවිතේට ඉංග්‍රීසියෙන් අපිට හිතා ගන්න බෑ ඔය විදිහට. ඒකට හේතුව තමයි මේ වගේ පුංචි වචන අපි දන්නේ නැති එක. දැන් මම මේ කිව්ව අර්ථයම නේද මේ ඉංග්‍රීසි වාක්‍යයෙන් දෙන්නේ. We will discuss about your house plan. සිම්පල් ෆියුචර් වලින් මේ වාක්‍යය තියෙන්නේ. අපි ඔයාගේ house plan එක ගැන කතා කරමු.
ඇයි කතා කරන්නේ? ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකට ඒක සම්බන්ධ නිසා. regarding to your advertisement. දැන් තව දෙයක් මම මෙතනදී කියලා දෙන්නම්. මේ regarding කියන වචනය පාවිච්චි කරන්දී හැම වෙලේම to කියන වචනයත් ඒක පාවිච්චි කරලා ඒකට අදාළ හේතුව දක්වන්න පුරුදු වෙන්න. දැන් බලන්නකෝ regarding to her business. ඇයිගේ business එක සම්බන්ධයෙන්. regarding to your advertisement. ඔයාගේ advertisement එක සම්බන්ධයෙන්. ඊළඟට regarding to the project එක සම්බන්ධයෙන්. regarding to my wedding. මාගේ wedding එක සම්බන්ධයෙන්. හැම වෙලේම regarding කියන වචනයත් එක්ක to කියන වචනය දාලා උත්සාහ කරන්න ඊට අදාළ හේතුව ඉදිරිපත් කරන්න.